ตาชักวาเลสุอัตตรากัจฉันตุเดวตาสัทธัมมังมุนีราจันสสุนันโทสัคมุคดังธัมมะสะวะนะคาโลอะยังภะดันตาธัมมะสะวะนะคาโลอะยังภะดันตาธัมมะสะวะนะคาโลอะยังภะดันตาติNamo tassa bhagavato arahato sammā sambuddhassa Namo tassa bhagavato arahato sammā sambuddhassaNamo tassa bhagavato arahato sammā sambuddhassa Shraddha sampanna karunika pinvatni Ada udavu me davasa tula Obe jeevitaya sartha karaganimataHetu wana Budrajan wahanse visin Vyagga Pajya Sutre tula deshana kala tibena Arakka Sampada kiyana Me dham karanava Obe jeevitaya sartha karaganimata Balapana akaraya Deshana kirimataමා මේ මොහොතේදී බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම බුදුරජාන් වහන්සේ වියග්ගපජ්ජ සූත්‍රයේ ගෘහ ජීවිතයක් ගත කරන අයගේ ගෘහ ජීවිතය සාර්ථක කර ගැනීමට හේතු වන කාරණා සඳහන් කළා තිබෙනවාඒ අතර ආරක්ක සම්පදා කියන මේ දහම් කාරණාව අපිට ඉතාම වැදගත් වෙනවා. ගිහි ජීවිතයක් ගත කරන ඔබේ ගෘහ ජීවිතය ඉතාම සාර්ථක කර ගැනීමට වාසනාවන්ත කර ගැනීමට මේ ආරක්ක සම්පදාව ඔබේ ජීවිතේ නැති වුණොත්ඔබට කවම කවදාවත් සතුටෙන් සන්තෝෂයෙන් ජීවත් වෙන්න ඔබේ මෙලව ජීවිතය සාර්ථක කර ගැනීමට ඔබට නොහැකි වෙනවා බැරි වෙනවා ඒ නිසා ඔබට හොඳ අවබෝධයක් දැනීමක් මේ ආරක්ක සම්පදා පිළිබඳව තිබිය යුතුයි විශේෂයෙන්ම අපි ධර්ම ශ්‍රවණය කරනකොට ඔබට ලැබෙනප්‍රතිඵල බොහොමයක් තිබෙනවා ආනිසංස බොහොමයක් තිබෙනවා ඒ අතර අපිට ගත්තහම මේ බණ ඇසීමෙන් ධර්ම ශ්‍රවණය කිරීමෙන් අපිට ලැබෙනවා අපේ ජීවිතය තුළ උපන් කුසල් අපිට වැඩි දියුණු කරගන්න පුළුවන්කම ලැබෙනවා ඒ වගේම නූපන් කුසල් අපිට උපදවා ගැනීමටපුළුවන් කම ලැබෙනවා ඒ වගේම නූපන් අකුසල් නූපදවා ගන්න අපිට පුළුවන් කම ලැබෙනවා ඒ වගේම උපන් අකුසල් යටපත් කර ගන්න පුළුවන් කම ලැබෙනවා එසේ අපිට පුළුවන් කම ලැබෙන්නේ බුදුරජාන් වහන්සේගේ ධර්මයේ පිළිබඳව අපිට යම් කිසි අවබෝධයක් වැටහීමක් දැනීමක් තිබුණොත් පමණයිඑතකොට අපිට තේරෙනවා අපේ ජීවිතය අපි කරන කියන කටයුතු
හොඳද නරකද, ඒව කුසල්ද අකුසල්ද, ඒ වගේම ඒ කටයුතු සිද්ධ කිරීමෙන් ජීවිතේට ලැබෙන නොලැබෙන, ඒ වගේම ජීවිතේ සාර්ථක වීමට අසාර්ථක වීමට හේතු වන කාරණා කුමක්ද කියන එක පිළිබඳව අපේ ජීවිතය තුළින් අපිට ප්‍රත්‍යක්ෂ කරගන්න අවබෝධ කරගන්න පුළුවන්කම ලැබෙනවා. කියන්නේ අපේ ජීවිතය පිළිබඳව අපිට හොඳ අවබෝධාත්මක ඥානයක් හොඳ පරිචයක් අපිට ලැබෙනවා. අපේ ජීවිතය පිළිබඳව අපිට හොඳ පරිචයක් ඒ වගේම හොඳ අවබෝධයක් දැනීමක් නැති වුණොත් අපිට කවම කවදාවත් අපේ මෙලව ජීවිතයත් පරලොව ජීවිතයත් අපිට සාර්ථක කරගන්න බැරි වෙනව නොහැකි වෙනවා. සමහර අය හිතාගෙන ඉන්නවා බුදුරජාන් වහන්සේගේ මේ දහම පරලොව ජීවිතයේ පමණක් සාර්ථක කර ගැනීමට හේතු වන දහමක් ඉගෙනවීමක් බව. නමුත් ඒක ධර්මයේ පිළිබඳ හොඳ අවබෝධයක් වැටහීමක් නැති අයට ඇති වෙන අදහසක්. බුදුරජාන් වහන්සේගේ දහම පිළිබඳව හොඳ පුළුල් අවබෝධයක් වැටහීමක් ඇති කරගත්තු කෙනෙකුට පෙනෙනවා, දැනෙනවා, අවබෝධ වෙනවා බුදුරජාන් වහන්සේ මෙලව ජීවිතය සාර්ථක කර ගැනීමට හේතු වන මොනතරම් සූත්‍ර ප්‍රමාණයක්, ධර්මකාරණා ප්‍රමාණයක් අපිට දේශනා කළා තිබෙනවද කියලා. යම් කිසි කෙනෙකුගේ මෙලව ජීවිතයේ සාර්ථකත්වයට පත්වන්නේ නැතුව පරලොව ජීවිතය කිසි විටකත් සාර්ථක භාවයට පත්වන්නේ නැහැ. එසේ පත්කර ගැනීමට පුළුවන්කමක් සැලසෙන්නේත් නැහැ. විශේෂයෙන්ම අපි මේ ළඟා කරගත්තා වූ අපේ ජීවිතය තුළ අපි මේ ගෙවන හැම මොහොතකම අපිට ඉතාම සතුටෙන් සන්තෝෂයෙන් ජීවත් වෙන්න අපිට පුළුවන්කමක් නැතිනම් අපේ ජීවිතය අපිට ඉතාම අතෘප්තියෙන් අසන්තෝෂයෙන් අසතුටෙන් ජීවත් වෙන්නයි සිදු වෙන්නේ. දුර්ලභංච මනුස්සත්තං කියන ආකාරයට මේ දුර්ලභව ලබාගත්තා වූ මනුස්ස ජීවිතයේ තුල ඇයි අපි අසතුටෙන් අසන්තෝෂයෙන් දුකෙන් දුම්නසෙන් ජීවත් වෙන්නේ? අපිට ජීවිතයේ අපි කළ යුතු නොකළ යුතු දේවල් පිළිබඳව අපිට හොඳ අවබෝධයක් වැටහීමක් තිබෙනවා නම් අපිට තේරෙනවා අපි මේ ජීවත් වෙලා ඉන්න කෙටි කාලය තුළ අපේ ජීවිතයේ අපි කළ යුතු දේවල් නොකළ යුතු දේවල් මොනවද කියන එක පිළිබඳව. එතකොට අපි නොකළ යුතු දේවල් නොකර කළ යුතු දේවල් ඉතාම හොඳින් සාර්ථකව සිද්ධ කරනවා. ඒ අපි කළ යුතු දේවල් ඉතාම හොඳින් සාර්ථකව සිද්ධ කිරීමේ ප්‍රතිඵලය විදියට අපේ මෙලව ජීවිතය සාර්ථක වෙනවා. ඒ කියන්නේ අපි කරන රැකියාව, ව්‍යාපාරය, කර්මාන්තය, අධ්‍යාපනය, සමාජ ජීවිතය ඒ සියල්ලක්ම අපි බලාපොරොත්තු වන ඉලක්කයට අරමුණට ළඟා වෙන්න, ළඟා කරගන්න, සාර්ථක කරගන්න, ඒ අපි අපේක්ෂිත අරමුණු ඉෂ්ට කරගන්න පුළුවන්කම ලැබෙනවා. එසේ පුළුවන්කම සැලසෙනවා කියලා කියන්නේ අපිට නිරායාසයෙන් සතුටෙන් සන්තෝෂයෙන් ජීවත් වීමට ඉඩ අවස්ථාව සැලසෙනවා. ඔබ උපයා ගන්නා වූ ඒ වස්තුව ඔබත් ඔබේ දරුපවුලත් ඔබේ සමාජයේ ඉන්න අයටත් එයින් ප්‍රයෝජනයක් ගන්නේ නැතුව, ඒ වගේම එය පරිභෝජනය කරන්නේ නැතුව, එය ලෝභකමින් එකතු කර ගැනීම, රැස් කර ගැනීම නෙවෙයි. ඔබට යමක් ලැබුණද ඔබ එය ආරක්ෂා කරගෙන ඔබ එය වියදම් කළ යුත්තේ, පරිහරණය කළ යුත්තේ කොහොමද, කෙසේද කියන එක පිළිබඳව ඔබට හොඳ අවබෝධයක් තිබිය යුතුයි. ඒ පිළිබඳව බුදුරජාන් වහන්සේ දේශනා කරනවා ඔබ උපයා ගන්නා වූ වස්තුව කොහොමද වියදම් කළ යුත්තේ, ඒ ආයෝජනය කළ යුත්තේ,
ඒ ආරක්ෂා කළ යුත්තේ කියන එක පිළිබඳව. එදී බුදුරජාන් වහන්සේ පැහැදිලි කරනවා ඒකේන භෝගේන බුඤ්ජෙය්‍ය ද්විහිකම්මං පයෝජයේ චතුත්තංච නිදාපෙය්‍ය ආපදාසු භවිස්සති. ඔබ උපයා ගන්නා වස්තුව ධනය මුදල් කොටස් හතරකට බෙදා ගන්න කියනවා. ඒකේන භෝගේන බුඤ්ජෙය්‍ය එයින් එක කොටසක් අනුභව කරන්න කියනවා. ද්විහිකම්මං පයෝජයේ එයින් කොටස් දෙකක් ඔබ කරන අයෝජන කර්මාන්ත ව්‍යාපාර වෙනුවෙන් නැවත නැවතත් ආයෝජනය කරන්න කියනවා. ඒ කියන්නේ ඔබ කරන ව්‍යාපාරයේ කර්මාන්තයේ වෘතිය වෙනුවෙන් ඒ ඔබ උපයාගත්තා වූ වස්තුවෙන් කොටස් දෙකක් නැවත ආයෝජනය කරනම කියලා කියන්නේ ඔබේ මූලික ප්‍රාග්ධනය එන්න එන්නම මහත් වෙනවා, ලොකු වෙනවා. ඒ වගේම ඒ මූලික ප්‍රාග්ධනය වැඩි වෙනවා කියලා කියන්නේ ඔබේ ඊළඟ පියවරේදී ඊළඟ අවස්ථාවේ ඔබේ ලාභයත් වැඩි වෙනවා කියන එක, ආදායමත් වැඩි වෙනවා කියන එක. යම් කෙනෙකුගේ මූලික ඒ ප්‍රාග්ධනය හීන වෙනවා කියලා කියන්නේ ඔහුට එයින් ලැබෙන ලාභයත් අඩු වෙනවා, අවම වෙලා යනවා. ඒ වගේම තමන්ගේ ව්‍යාපාරයේ කර්මාන්තය වෙනුවෙන් යොදවන ප්‍රාග්ධනය මහත් වෙන තරමට වැඩි වෙන පමණට එහි ලාභයත් ඔබට වැඩි කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා බුදුරජාන් වහන්සේ කියනවා කොටස් දෙකක් නැවත ආයෝජනය කරන්න කියලා. ඒ වගේම චතුත්තංච නිදාපෙය්‍ය ආපදාසු භවිස්සති. ඒ ඔබ උපයාගත්තා වූ ධනයෙන් හතරවෙනි කොටස ඔබට ආපදාවකදී, විපතකදී, කරදරයකදී නැවත ගැනීමට ආරක්ෂාකාරීව තබා ගන්න කියනවා. ඒ කියන්නේ ඒව නැවත කාගෙන්වත් ඉල්ලන්නේ නැතුව, ණයට ගන්නේ නැතුව ඔබ ඉතුරු කරගතපු ඔබට යමක් තිබුණද, ඔබට යම් කිසි හදිස්සියකදී, කරදරයකදී බය නැතුව ඒ අරගෙන ඔබට වියදම් කරන්න, ඒ පරිහරණය කරන්න පුළුවන්කම ලැබෙනවා. ඔබට ජීවිතේ ඔබට කිසිම බයක් සැකක් ඒ වගේම කාටවත් අතපාන්නේ නැතුව. ඔබ කල්පනා කරලා බලන්න මීට වඩා පිළිගත හැකි ලෝකේ වෙනත් ධනය කළමනාකරණය කර ගැනීමට ආර්ථික විද්‍යාවක් තිබෙනවද කියලා. මේ ඉතාම ගැඹුරු දාර්ශනික ආර්ථික විද්‍යාත්මක කාරණාවක් බුදුරජාන් වහන්සේ මේ තුලින් පැහැදිලි කරන්නේ. ඒ නිසා ඔබ උපයා ගන්නා වූ ධනය එලෙස මනා ලෙස කළමනාකරණය කරගෙන, සංරක්ෂණය කරගෙන, ආරක්ෂා කරගෙන නිවැරදි විදියට ඔබ පරිහරණය කරනවද, ආයෝජනය කරනවද, එය සංරක්ෂණය කරගන්නවද ඔබේ ජීවිතය සාර්ථක භාවයට පත් වෙනවා. ඒ නිසා ඔබේ ජීවිතයට ආරක්ක සම්පදාව අත්‍යවශ්‍යම වෙනවා. ගෘහ ජීවිතයක් ගත කරන කෙනෙකුට ආරක්ක සම්පදාව නැති වුණොත් කවම කවදාවත් ඔබේ දරු පවුල ඔබට සතුරෙන් තියන්න බැරි වෙනවා, සන්තෝෂයෙන් තියන්න බැරි වෙනවා. ඒ කියන්නේ ඔබට සතුරෙන් සන්තෝෂයෙන් ජීවත් වෙන්න බැරි වෙනවා. එනිසා ඔබේ දෑත දෙපය වෙහෙසවල, දහඩිය වගුරවල ඒ ධාර්මික උපයාගත් වස්තුව හොඳින් ආරක්ෂා කරගෙන ඔබත් පරිහරණය කරමින්, ඔබත් පරිපෝෂණය කරමින්, අනිත් අයටත් යුතුකම් ඉෂ්ට කරමින් ඔබට ජීවත් වෙන්න පුළුවන් නම් ඔබට ඔබේ ජීවිතය ඉතාම වාසනාවන්ත භාවයට පත් වෙනවා. අද සමාජයේ බොහෝ අයට මේ ආරක්ක සම්පදා පිළිබඳව හොඳ නිවැරදි වැටහීමක් නැති නිසාම ආර්ථික වශයෙන්ුත් එහෙම නැත්නම් භෞතික වශයෙන්ුත් ලෝකෝත්තර සාධ්‍යාත්මික වශයෙන් කියන මේ ධ්‍යාන්සෙන්ම පිරිහීමට පත් වෙලා තිබෙනවා. යම් කිසි කෙනෙක් තුළ ආර්ථික සමෘද්ධියක් නැතිනම්, භෞතික දියුණුවක් නැතිනම්, ඒ වගේම තමන්ගේ ජීවිතය තුළම රැස් කරගත්තා ඉඩකඩම්, මිල මුදල්, යාන වාහන ආදී ඒ සම්පත් නැතිනම්
හැම විටම ඒ ලබා ගැනීමට ඔබට විවිධ ආකාරයේ කැපකිරීම් සිද්ධ කරන්න සිදු වෙනවා. ඒ වගේම ඔබට නැති විට දුක වේදනාව ඇති වෙනවා. සමහර ලාට ඔබට ඒ ලබා ගැනීම වෙනුවෙන් සමහර වෙලාවට හොරකම් කිරීමට පෙළඹෙන්න පුළුවන්. ඒ වගේම සමහර ලාට සමහර අය එසේ ලබා ගැනීමට මිනිස් ඝාතන පවා සිද්ධ කරනවා. විවිධ මත්ද්‍රව්‍ය ජාවරම් වල නිරත වෙනවා. ඒ වගේම විවිධ දුරාචාරයන් වල නිරත වෙනවා. ඉතින් උත්සාහ කරනවා ධාර්මික හෝ අධාර්මිකව තමන්ගේ නැති දියුණුව සලසා ගන්න. ඔබට පුළුවන් ඔබේ දෑත දෙපය වෙහෙසවල දහඩිය වගුරවල ඔබට ධාර්මික වගේම අධාර්මිකවත් ධන ධාන්‍ය මිල මුදල් භෞතික දියුණුව රැස් කරගන්න. හැබැයි ඔබට කිසි විටකත් ඒ ඔබ රැස් කරගත්තා වූ භෞතික දියුණුව පිළිබඳව ඔබට සතුරු වෙන්න බෑ. සන්තෝෂ වෙන්න බෑ. ඒ කියන්නේ ඔබට කියන්න පුළුවන් කමක් නැහැ මගේ අඹ දරුවන්ට, මගේ දෙමාපියන්ට, ඒ වගේ මම දුගී මගේ යාචකාදී නැති බැරි අයට මම මේ දුන්නේ මගේ දෑත දෙපය වෙහෙසවල, මම දහඩිය වගුරවල, මම මේ ධාර්මික උපයාගත්තා වූ වස්තුවක් නෙවෙයි, මම මේ අනිත් අයගේ පරිභෝජනයට දෙන්නෙත් මම පරිභෝජනය කරන්නෙත්. ඔබට යම්කිසි විටක ඒ ගැන කල්පනා වෙනකොට ඔබට ජීවිතය පිළිබඳ යම් අවබෝධයක්, පරිචයක්, දැනීමක් ඇති වෙනකොට ඔබේ ළඟා කරගත්තා වූ භෞතික දියුණුව පිළිබඳව ඔබට සතුටක්, සන්තෝෂයක් වෙනුවට ඔබට දුකක්, අසතුටක්, අසන්තෝෂයක් ඇති වෙන්න පුළුවන්. සමහරවිට ඔබ ඒ වෙනුවෙන් කල්පනා කර කර මෙරි මෙරි ඉපදෙන්න පුළුවන් ඔබ ඒ කරපු ක්‍රියාවන් පිළිබඳව. එනිසා ඔබ අපි හැම විටම හිතන්න ඕන අපි නැවත කරපු ක්‍රියාවන් පිළිබඳව කල්පනා කළ මතක් වෙනකොට දුක් වෙන්නවත්, ශෝක වෙන්නවත්, අඬන්නවත්, වැළපෙන්නවත්, පසුතැවිලි වෙන්නවත් නෙවෙයි. ඒ කරපු සෑම ක්‍රියාවක් පිළිබඳව සතුටු සන්තෝෂයට පත් වෙන්න පුළුවන් විදියට අපේ ජීවිතය අපි වැඩ සලසා ගන්න. ඒ කියන්නේ අපේ ආර්ථික දියුණුව, භෞතික දියුණුව සලසා ගන්න. ඒ කියන්නේ අපි කරන රැකියා, ව්‍යාපාරයේ, කර්මාන්තයේ, වෘත්තිය, අපේ සමාජ ජීවිතය, අපි ධාර්මික දිව්‍යවතක් තුල ගත කරන්න. ඉතින් ඒක ඕනෑම කෙනෙකුට කරන්න පුළුවන්. ඒකට බෞද්ධ බිය යුතු නැහැ. අබෞද්ධයටත් කරන්න පුළුවන්. ඒක ඕනෑම සමාජික සංස්කෘතියක ජීවත් වෙන කෙනෙකුට ඒක සිද්ධ කරන්න පුළුවන්. ඒකට ගිහි පැවිදි ભેදයක් නැහැ. ඒට ස්ත්‍රී පුරුෂ ભેදයක් නැහැ. ඒ නිසා හැම කෙනෙකුටම මේ බුදුරජාන් වහන්සේගේ ආරක්ක සම්පදා ප්‍රතිපදාව සාර්ථක ජීවිතයකට, ගෘහ ජීවිතයකට හේතු වෙනවා. සාර්ථක ගෘහ ජීවිතයක්, ගිහි ජීවිතයක් ගත කිරීමට හැකියාවක් නැති වුණොත් ඔබට හැම විටම දුක් වෙන්න වෙනවා, ශෝක වෙන්න වෙනවා. ඒ වගේම විවිධ අයගෙන් ඔබට නින්දා, අපවාද, අපකීර්ති, චෝදනාවන්ට ලක් වෙනවා. සමහරවිට සමහර අය ඔබව මගහැර යන්න පුළුවන්. ඒ වගේම ඔබ පිටුපා යන්න පුළුවන්. ඒ වගේම ඔබ අත්හැර යන්න පුළුවන්. එනිසා අපි හැම විටම අනිත් අයට කරදරයක්, බරක් නොවෙන්න ජීවත් වෙන්න අපිට මේ ආරක්ක සම්පදාව ඉතාම වැදගත් වෙනවා. මේ ආරක්ක සම්පදාව තුළින් අපේ ජීවිතය තුළ අපි රැස් කරගෙන තියෙන භෞතික දියුණුව අපිට ආරක්ෂා කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම අපේ ජීවිතය අපි රැස් කරගත්තා වූ යම්කිසි එකතු කරගත්තා වූ ආධ්‍යාත්මික ගුණධර්ම ටිකක් තිබුණද, තියනවද, ඒවත් අපිට ආරක්ෂා කරගන්න, රැකගන්න පුළුවන්කම තිබෙනවා. එනිසා අපිට මේ ආරක්ක සම්පදා තුළ රැකෙන්නේ, ආරක්ෂා වෙන්නේ, රැකගත යුතු වන්නේ ලෞකික භෞතික දියුණුව පමණක් නොවේ. ඒ ලෝකෝත්තර ආධ්‍යාත්මික දියුණුවත්
අපිට ආරක්ෂා කර ගැනීමට අපිට හැකියාව තිබෙන්න ඕන. ඉතින් යම් කිසි කෙනෙක් ඊටාම ධාර්මික අවබෝධයෙන් ධර්මානුකූල බුදුරජාන් වහන්සේගේ මේ ඉගැන්වීමට අනුව ආරක්ක සම්පදාව අනුව ජීවිතේ පවත්වාගෙන යනවා නම් ඔහුගේ ලෝකෝත්තර ජීවිතයත් ආධ්‍යාත්මික ජීවිතයත් ඊටාම වාසනාවන්ත භාවයට පත් වෙනවා. ඒ කියන්නේ ඔහු සිල් රකින්නවා, භවනා කරනවා, දන් දෙනවා, ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියාවන් වල නිරත වෙනවා. ඒ කියන්නේ ඔහු ඊටාම හොඳ අවබෝධයෙන් යුක්තව ආමිස ප්‍රතිපත්ති පූජාවන් වල නිරත වෙනවා. ඒ වගේම අනිත් අයටත් එසේ ආමිස ප්‍රතිපත්ති පූජාවන් වල නිරත වීමට අවශ්‍ය කරන ඒ මඟ පෙන්වීම ඉඩ අවස්ථාව සලසා දෙනවා. ඉතින් ඒ නිසා ඔබේ ජීවිතයේ මේ ආරක්ක සම්පදාව ඇති කර ගැනීම ඔබේ ලෞකික ලෝකෝත්තර කියන ධ්‍යාන්සේම ආරක්ෂාවට රැකවරණයට ඉතාම වැදගත් වෙනවා. එනිසා ඒ අවබෝධය දැනීම අපිට ඉතාම වැදගත් වෙනවා. බුදුරජාන් වහන්සේගේ මේ ඉගැන්වීම අතීත වර්තමාන අනාගත බේදයකින් තොරව මේ ලෝකේ උපන් ඕනෑම කෙනෙකුට අනුගමනය කළ හැකි දර්ශනයක්, ඉගැන්වීමක්, මඟපෙන්වීමක්, වැඩපිළිවෙලක් දර්ශනයකුයි උන්වහන්සේ තුළ තියෙන්නේ. උන්වහන්සේ මඟපෙන්වලා තියෙන්නේ. ඒ නිසා අපේ ජීවිතයේ සතුට සන්තෝෂ ඇති කරගන්න අපි උපයාගෙන තියෙන අපේ භෞතික දියුණුවත් ඒ වගේම ලෝකෝත්තර දියුණුවත් රැක ගැනීම ආරක්ෂා කර ගැනීම හේතු වෙනවා. එසේ නොහැකි වුණොත් අපිට අපේ ජීවිත සමහරවට අකාලේ පවා විනාශ වෙන්න පුළුවන්. සමහර අය තුළ මේ ආරක්ක සම්පදාව නැති නිසා, යමක් උපයාගෙන නැති නිසා සමහර අය සමාජයේ විවිධ අකටයුතුකම් වලට හොරකම් කරන්න, ඒ වගේම විවිධ සමාජ දූෂණ ක්‍රියාවන් වලට යොමු වෙලා ඒවට ඇබ්බැහි වෙලා සමහල්ලාවට ඒ හිරගෙවල් වලට පවා යන තත්ත්වයට පත් වෙනවා. ඒ වගේම සමාජයේ විවිධාකාරයේ විවිධ අයගේ ඒ අවනම්බුවට පාත්‍ර වෙනවා. සමහරට ඔබ කරන රැකියාව, ව්‍යාපාරය, කර්මාන්තය පවා ඔබට අහිමි වෙලා යන්න, නැති වෙලා යන්න, ඔබෙන් ගිලිහිලා යන්න ඔබට හේතු වෙනවා. ඔබ තුළ ඔබේ ජීවිතය තුළ මේ ආරක්ක සම්පදාව ඔබට රැකගන්න, ආරක්ෂා කරගන්න බැරි වුණොත්, නොහැකි වුණොත්. එනිසා ඔබ ඊටාම අවබෝධයෙන් ඔබේ ජීවිතයේ මේ ආරක්ක සම්පදාව පිළිබඳව හොඳ අවබෝධයක් දැනීමක් ඇති කරගෙන කටයුතු සිද්ධ කරනවා නම් ඔබේ ආයතනය තුලත්, ඔබ කරන ඔබේ රැකියාව තුලත්, ඔබේ කර්මාන්තය තුලත්, ඒ වගේම ඔබේ සමාජ ජීවිතය තුලත්, ඔබේ ගෘහ ජීවිතය තුල, ඔබේ පවුල් ජීවිතය තුල ඔබට සතුටෙන් සන්තෝෂයෙන් ඔබට ජීවත් වෙන්න පුළුවන්කම සැලසෙනවා. එනිසා ඔබ හැම විටම හොඳ සිහියකින්, හොඳ කල්පනාවකින්, හොඳ දැනීමකින් ඔබට කටයුතු කරනවා නම් ඔබට පුළුවන් ඔබේ ජීවිතයේ සාර්ථක භාවයට පත් කරගන්න. ඉතින් ඒ නිසා බුදුරජාන් වහන්සේ මේ වියග්ගපජ්ජ සූත්‍රයේ ඊටාම මැනවින් මෙලව ජීවිතයේ සාර්ථක කර ගැනීමට හේතු වන කාරණා දීඝජානු කෝලීය බ්‍රාහ්මණ පුත්‍රයාට දේශනා කරා. ඔහු බුදුරජාන් වහන්සේගෙන් ඉල්ලා සිටියෙත්, ස්වාමීනි භාග්‍යවත් බුදුරජාන් වහන්ස, ගෘහ ජීවිත ගත කරන අපේ, අමුදරුවන් පෝෂණය කරන අපේ
මෙලව ජීවිතය සාර්ථක කර ගැනීමට හේතු වන ඉගැන්වීමක් මඟපෙන්වීමක් තිබෙනවද? එහෙම දෙයක් තිබෙනවා නම් අපිට දේශනා කරන්න කියලා දෙන්න කියලා. ඒ අනුව තමයි බුදුරජාන් වහන්සේ මේ ව්‍යාගපජ්‍ය සූත්‍රයේදී මේ ආරක්ක සම්පදාව පැහැදිලි කරන්න යෙදුනේ, දේශනා කරන්න යෙදුනේ. ඒ නිසා ඒ පිළිබඳව ඔබ ඉතාම හොඳින් තේරුම් අරගෙන අවබෝධ කරගෙන ඔබේ මෙලව ජීවිතය සාර්ථක කර ගැනීමට, ඔබට සතුටෙන් සන්තෝෂයෙන් ජීවත් වීමට, ඔබේ ලෞකික ලෝකෝත්තර ධ්‍යාන්සේම අභිවෘද්ධිය වෙනුවෙන් සංවර්ධනය වෙනුවෙන් මේ ආරක්ක සම්පදා ප්‍රතිපදාව ආරක්ෂා කරගෙන රැකගෙන කටයුතු සිද්ධ කර ගැනීමට ඔබේ ජීවිතයට ඒ ශක්තිය, ඒ හැකියාව, ඒ වාසනාව, සම්පත ඔබට උදා කර ගැනීමට හැකියාව ඇති කර ගන්න කියලා මා මේ මොහොතේ මතක් කරනවා. එහෙමනම් පින්වත් ඔබ සිළු දෙනාම අද දවසේ ඔබේ ජීවිතය වාසනාවන්ත කර ගැනීමට, සාර්ථක කර ගැනීමට බුදුරජාන් වහන්සේ මේ දේශනා කරා වූ ආරක්ක සම්පදාව පිළිබඳව හොඳ අවබෝධයකින් දැනීමකින් කටයුතු කළා ඔබේ ජීවිතය ඉතාම වාසනාවන්ත භාවයට, ඔබේ ජීවිතය හැම අතින්ම සාර්ථක භාවයට පත් වේවා, ඔබේ ජීවිත නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම උතුම් තෙරුවන් සරණයි.